හෙලෝ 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 ළමයි, මං අද ඔයාලව එක්ක යන්නම් මාතර බීච් රෝඩ් එකේ තියෙන අඹ සෙවණින් කරන ඉන්දියන් ස්පයිස් රෙස්ටොරන්ට් එකට. මං අද ඕඩර් කරන්නේ මෙයාලගේ චීස් දෝස එක රුපියල් 750යි. අපේ මෑන්ස් ඕඩර් කරේ සීෆුඩ් චොප්සි ෆ්‍රයිඩ් රයිස් එකක්. එයා ඒක හැමදාම ගන්න එක තමයි. අපිට කරිස් හතරක් හම්බ වෙනවා. මේක ඩාල් මික්ස් පොටැටෝ කරි එකක්. තව කොකනට් කොච්චි සම්බල් එකක්. මේක කොකනට් ස්පයිසි සම්බල් එකක්. ඇත්තටම ඒක හරිම රසයි ළමයි. කරිස් එක try කරන්න. මෙයාලගේ මේකේ මසාලා දෝස එකත් රසයි. ඒක ඇතුලේ තියෙන පොටැටෝ මික්ස් කරි එකක්. මං අද ගත්ත චීස් දෝස එක. මට චීස් දෝස එක ලැබුණෙන් පස්සේ තමයි හිතුනේ ඔයාලටත් පෙන්නන්න වීඩියෝ එකක් කරා නම් හොඳයි කියලා. මේ චීස් දෝස එක ඇතුලේ චීස් තිබුණා. හැපි කව් චීස් වගේ හරිම රස චීස් එකක් තමයි දාලා තියෙන්නේ. මම හිතනවා ඇත්තටම මේ මීල් එක මේ ගානට හරිම වර්ත් කියලා. රුපියල් 750කට කරිස් හතරක් එක දෝස එකක්. ඒ දෝස එක තනියම කන්නත් බෑ, හරිම ලොකුයි. මං භාගයයි කෑවෙත්, ඉතුරු භාගය අපේ මෑන්ස් තමයි කෑවේ. මෙයාලගේ සීෆුඩ් චොප්සි ෆ්‍රයිඩ් රයිස් එක ගැනත් කියන්න ඕන. සීෆුඩ් නෑ කියන්න බෑ. සීෆුඩ් හොඳට මේකේ දාලා තියෙනවා. මට ප්‍රයිස් එක මතක නෑ. රුපියල් 2000ට වඩා අඩුයි. මේ අපිට මේ ලයිම් ජූස් දෙකත් එක්ක ඔක්කොටම ගියේ රුපියල් 2950ක් වගේ ගාණක් තමයි. ඉතින් ඔයාලත් මාතර ආවොත් try කරලා බලන්න අඹ සෙවණේ දෝසා. බයි බයි.